අයිබෝන් සියලු දරුදරයන්ට සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා ඊට අමතරව අපි දැන් අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඔයාලගේ ප්‍රශ්න පත්‍රයක් දීලා තිබුණා මම ඒ পেපර් එකේ ඉතුරු ටික තමයි අද මම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ කවුරුත් එක පෙරලා ගන්න පුතේ වා කරගෙන ආපු পেපර් එක අන්තිමට වත්තේ සබරගමු පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුව දෙවන වාර පරීක්ෂණය 2017 ප්‍රශ්න පත්‍රය आने प्रश्न पत्र साधान तुम्हें प्रश्न कथा हतरवेणी हयवेणी सह हेणी प्रश्न निरूपण කවුද පුතේ දෙකෙන් නිරූපණය වන අගය 200. ඔව් 147 නිසා දෙකේ නිරූපණය වන අගය 200 පුතේ. ඒක හරි. ඊළඟට අහනවා අනිත් දෙකෙන් නිරූපණය වන අගය කියන පුතා. ඔයාලට පේනවනේ. මෙතන තියෙන්නේ බිංදු 1.6 6ක් තියෙනවා. ඒකට 2.6 කියන පුතේ 2.6 කියන මිලියන 2ක්. මිලියන 2ක්. निरूपणेवण्यूपणेवण्य දීමගේ නිරූපණය වන්නේ ධන 10. දීමගේ නිරූපණය වන්නේ ධන 10. ඊළඟට මේ දීලා තියෙන එක කොටේ තද කරලා ලියපු ඉලක්කම අපිට කියනවා කලාප වලට වෙන් කර සංඛ්‍යා නාමය කියලා. උදාහරණ මතකයිනේ කලාප වලට වෙන් කරනකොට අපි කරන්නේ ඔනේ ඉඳලා දුරස් කරලා ලියන. නැතිනම් කමාවක් දාලා ලියන. නැත්තම් දුරස් කරලා කමාවක් දාලා දෙකම කරාට කමක් නැහැ. 789 ඊළඟට පුතේ 458 456 456 මෙන්න මේ කොනේ දෙක. එතකොට අපි එකට කියන්නේ මෙහෙමයි. මේක පුතේ අපි කියන්නේ ඒක කලාප. මේකට අපි කියන්නේ දහස් කලාප. මේකට අපි කියන්නේ මිලියන කලාපය. මෙන්න මේකට අපි කියන්නේ බිලියන කලාපය. එතකොට අපි කොහොමද පුතේ මේකේ උත්තරේ කියන්නේ? මේක සංඛ්‍යා නාමය. ඈත් කළා ලිව්වත් කමක් නැහැ. කමාව විතරක් දැම්මත් කමක් නෑ. ඒ දෙකම දැම්මත් කමක් කොහොමනම් මේ කුණේ හේතුදා ඒක කලක් මේ ඉන්නේ දහස් කලක් මේ ඉන්නේ මිලියන කලපය මේ තියෙන්නේ මිලියන කලක් එහෙනම් කොහොමද පුතේ මේ කියවන්නේ බිලියන ද බිලියන 456 මිලියන 789 දහස් 300 ඊළඟට කියනවා පුතා ගණක නාමෝයි නිරූපිත සංඛ්‍යාව මොකක්ද? රෝමලක්කන් හතරෙන් කියන්න ඕනි ගණක සාමයේ නිරූපිත සංඛ්‍යාව 3000 සියනේ 400 අදරි 42 3042 ඒ දෙවනි කූරේ නිරූපිත අගය කොමක්ද? දෙවන කූරේ නිරූපණය වන අගය තමයි පුතා. දෙවන කූරේ නිරූපණය වන අගය තමයි 10 ස්ථාන 10 ස්ථාන 10 ස්ථාන ඉලක්කම් හතරක් තියෙනවා 10 ස්ථාන හතරක් තියෙනවා කියන එකෙන් අදහස් කරන්නේ කීයද පුතේ 40 10 ස්ථාන හතරක් තියෙනවා කියන එකෙන් අදහස් කරන්නේ 40 සුදුසු සංඛ්‍යා යොදා ඉස්තත් පුරවන්න සුදුසු සංඛ්‍යා යොදා ඉස්තත් පුරවන්න පස්සේ ඉගානේ නගන් ඍණ 5 විශාලයි ඉස්තන ඒ කියන්නේ ඍණ 5ට වඩා කුඩා එකක් ඕන අට වහලා නේ කියේ වහලා තියෙනම නම් පුතේ අපි ගන්න ඕන අඩු අගේ ඍණ 5ට වඩා අඩු අගේ කවුරු පුතේ ඍණ 5ට වඩා අඩු ඍණ 5ට වඩා අඩු අය උඩ තියෙන සංඛ්‍යාවලින් අපිට ගන්න පුළුවන් වෙන්නේ පුතේ ඍණ 7 ඍණාගේ වැඩි වෙන්න එයාගේ වටිනාකම අඩුයි එතකොට ඍණ වලින් අගේ වැඩි වුණොත් එයාගේ අගේ අඩු ඍණ 5ට වඩා අඩු අගේ උඩන තියෙන්නේ පුතේ ඍණ 7 ඍණ 5ට වඩා අඩු අගේ सेंटीमीटर
मीटर देखा क्या ने पुते मीटर देखा क्या ने सेंटीमीटर मीटर एक सेंटीमीटर किया था सीआई मीटर एक सेंटीमीटर सीआई इधर ना मालूम था क्या वो देखा था किया था क्या देसीआई बहुमोगाई देसीआई एकाई सेंटीमीटर बिस्सा एका मीटर एक सेंटीमीटर बिस्सा क्यों एका सीआई बिस्सा मीटर बाग या क्यों रूपया හරි මෙතන 12 cm කියලා දීලා තියෙනවා මේක 8 cm කියලා දීලා තියෙනවා පුතා දන්නවා මේක මෙහෙම කඩේකින් ညာ කළා මෙහෙම කඩේකින් ညာ කළොත් මේක 12 නම් මේ රේඛාව 12 මේක 8 නම් මේ රේඛාව 8යි එතන පරිමිතිය සමානයි 12 ධන 8 ධන 12 ධන 8 පරිමිතිය සමානයි 12යි 8යි 20යි 20යි 12යි 32යි 32යි 8යි එක දුනාම සෙන්ටිමීටර් 8යි කියලා. එයාගේ පරිමිතිය අපිට ලැබෙනවා. පරිමිතිය කියන්නේ වටේ දිග. එතකොට 12 ධන 8 ධන 12 ධන 8. පුතා දන්නවද? මෙන්න මේ කෑල්ල එකතු වුනහම මේ තනි රේඛාව හැදෙනවා. මෙන්න මේ කෑල්ල එකතු වුනහම මේ තනි රේඛාව හැදෙනවා. එතකොට මේක 12 නම් මේකත් 12. මේක 8 නම් මේකත් 8. මොනවා තමයි පරිමිතිය හැදෙන්නේ? ඍජු කෝණාස්පේ දිග අලල මෙන් තුම්බුනේ මොකද පුතේ කතාව ඍජු කෝණාස්පේක පළල දිග මෙන් දිග මෙන් දිග පළල මෙන් තුම්බුනේ දිග පළල මෙන් තුම්බුනේ දිග 48යි cm නම් දිග 48යි cm නම් පළල සෑ නබලන්න පුතේ රෝමිලක්න් තුනේ අපිට උත්තරයක් එනවා මෙයාගේ දිග දීලා තිනවා පුතා 48ක් කියන එතකොට අපි මේ ඍජු කෝණාස්පේ පළල දිග 48යි cm නේ පළල අපිට කියනවා දිග වගේ පළල වගේ දිග තුම්බුනේ එහෙනම් පුතේ ඒකේ ඒ කොටසේ පළල ලබා ගන්න අපිට සිද්ධ වෙනවා 48ක් වෙච්චි තුම්බුණයක් වෙච්ච දිග තුනෙන් බෙදා තුම්බුණයක් උණු දිග තුනෙන් බෙදා තුම්බුණයක් උණු දිග තුනෙන් බෙදුවාම අභිදීර්ඝ බෙදීමකට යම් 48 බෙදනවා තුනේ තුනක් එක තුනයි අඩු කරාම 6යි 8 පහලට ආවා තුනක් 6 18යි අඩු කරා බෙදුව උත්තරය 16ක් cm කියලා පළල එනවා පළල 16යි ඒ ඇයි එහෙම කරේ පුතේ දිග පළල වගේ තුන් ගුණයක් දිග පළල වගේ තුන් ගුණයක් නම් දිග පළල වගේ තුන් ගුණයක් නම් දිග දුන්නම යා තුනේ බෙදනවා ඔන්න පළල ලබා ගන්නවා 16යි දැන් අපි දන්නවා පුතා මේකේ b කොටසේ පරිමිතිය වන්නේ 48 ධන 16 ධන 48 ධන 16 පරිමිතිය කියන්නේ දිග ධන පළල ධන දිග ධන පළල නැත්නම් දිග පළලට එකතු කළා ඒක ගුණ කරනවා 2 දිග පළලට ගුණ කළා ඒක ගුණ කරනවා 2 අන්න දිග පළලට එකතු කළා ඒක ගුණ කරාම 2 මොන පරිමිතියද පැහැදිලිනේ හොඳයි අපි නානා පුතා සුළු කරන්න කියලා ගානක් දීලා සුළු කරන්න කියලා එක කොටස සෙන්ටිමීටර් අනිත් කොටස මිලිමීටර් සෙන්ටිමීටර් මිලිමීටර් පුතා දන්නවා සෙන්ටිමීටර් එකට මිලිමීටර් 10ක් ඔන්න මේක cm කියලා එනවා මේක මිලිමීටර් කියලා එනවා 18 කුයි 6 කුයි 40 ගුණයි 5යි දෙකෙන් එකතු කිරීමක් කරා 6යි 5යි 11යි 1 එකක් ඉදිරි ඒක මෙහෙට ගේන 8යි 1යි 9යි 3යි 12යි 2 එකක් ඉදිරි උත්තරේ 6 සෙන්ටිමීටර් 2යි මිලිමීටර් 1යි කියලා උත්තරේ එනවා දෙකද දන්නවනේ 10ට වඩා වැඩි විච ගමන් ගිහින් අපි යහපැත්තට මිලියක් කරලා ගෙනියන. දඩ උත්තරේ 6 5 11 1 එකක් ඉදිරි ඒක ගෙනියන යහපැත්ත. 8යි 3යි
उत्तर दिशा दिशा प्रतिविरुद्ध दिशा प्रतिविरुद्ध दिशा गिरीको दिशा उत्तर गिरीको देवाल वाहन महामार्गेमन कर देखाई लीटर हास्य पनाम मिलीलीटर देखाई लीटर हास्य पनाम मिलीलीटर इस्तना मिलीलीटर बोलो बोला इस्तना मिलीलीटर समान है हर दस असु हताई मिलीलीटर अपने पेनो उधर पेनो लीटर देखाई हास्य पनाम लीटर देखाई क्या ने तना लीटर देखाई क्या ने मिलीलीटर देता හොඳයි අපි දැන් යමු ඊළඟ කොටසට ඒකේ හතරවෙනි කොටස පේපර් එක ඉවර වී ඉතින් 20 30 4 ඇති සංඛ්‍යා අතුරේ පහත සඳහන් සංඛ්‍යා කාණ්ඩ වලට සුදුසු සංඛ්‍යා දෙක බැගින් ලියන්න පුතක් යන ඔත්තේ සංඛ්‍යා කියනකොට 20 30 4 තියෙන ඔත්තේ සංඛ්‍යා කියන්න බලන්න 21 21 23 25 त्रिकोण संख्या त्रिकोण संख्या अरे एक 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 तो कर कर हमने एक देखा तुन तुन तुम हाय हाय दहाय दहाय पहा පහළවට 6 21 21ට 7 28 අන්න 21යි 28 21යි 28 එතකොට අපිට පැහැදිලි ඔත්තේ සංඛ්‍යා කියන්නේ කවුද කියන එක දන්නවා ඉරට්ටේ කියන්නේ මොනවද කියලා දන්නවා ත්‍රිකෝණ සංඛ්‍යා කියන්නේ කවුරුද කියලා දන්නවා ඝනකයක් සෑදීම සඳහා ඝනකයක් කියන්නේ පුතා උසදිග පළල 3 1 හා සමාන හරි 4 ස්පස්තුව එතකොට ඝනකයක් සෑදීම සඳහා අපිට කියනවා ඝනකයක් සෑදීම සඳහා පතරම පතරම ඇඳලා කවුද පුතේ පතරම අපිට තීයක් උර හැරේට හදින්න පුළුවන් පුරුෂයක් ආකාරයේ හැරේට හදින්න පුළුවන් ඔන්න බලන්න අ මෙන්න මේ විදිහට ගත්තොත් මෙහෙම හදින්න පුළුවන් නේද ඔන්න බලන්න පුතේ පැටි 6යි එන්න ඕන 1 2 3 4
පහයි වෙනවද පහයි 6 ඇති 6 අන්න ගණකයක් අඳින්න පුළුවන් විදිහේ පතරවක් මේ තව අපිට ඕන නම් මේ පතරව මෙහෙම අඳින්නත් පුළුවන් අපිට පැහැදිලි මෙන්න මේ විදිහට අඳින්නත් පුළුවන් පුතේ පතරම් කයි දෙකයි තුනයි හතරයි පහයි 6 කොහොමද පැති 6 නොනි ඔය දෙකම දෙවරදී තව ක්‍රම පිරව ගන්නක දහස් සුදුසු පතරම් වාකරේ දී එකක් ඇඳලා දිනුනු පුතාගේ පිළිතුර දෙවරදී හැටියට දක්. රෝමිලා අම්බේ ඊට දැක්කන ගණවස්තුවේ නමක් වක්. කවුද පුතේ මේ ගණවස්තුවේ නම? ධනකාබේ. ධනකාබේ මොහොතයි. මූණත්තල හැඩය අනුව මූණත්තල හැඩයක් හඳුන්වන නමක් වක්. මූණතට ඍජු කෝණාස්පේ. ඍජු කෝණාස් එයටි ශීර්ෂ කරන කුමක් 8යි ශීර්ෂ කරන යට 4යි උඩ 4යි 8යි very good තුනේ ධාර ගන්න කිය 12යි උඩ 4යි යට 4යි වටේට 4යි යා ධාර ගන්න 12යි කොහොමත්ම නිවැරදි පිළිතුරට ලකුණු 1 බැගින් 4ක් දී මෙම වෘත්ත රටාවේ ඇති වෘත්ත ගණන කිය දැන් කරන්න පුතේ වෘත්ත ආ රවුම් වල තියෙන ඇතුලේ ඇතුලේ තියෙනවා 3යි 6යි 9යි ඊළඟට චූටි රවුම එක කායි ගන්නෙ නේද 2යි 3යි 4 උඩ 9යි 9යි 3යි 12යි 9යි 3යි 12යි ඇතුලෙත් 9ක් තියෙනනේ වෘත ඇතුලෙත් 9ක් තියෙනනේ ඊට අමතරව ඒක වටා තියෙන තව 3ක් 9යි 3යි වෘත 12ක් උදේ වෘත 12යි නේද ආවේ එකම දේ දෙසරයක් ගණන් කරන්නේ නැහැ උඹේ වෘත්තාකාර හැඩයක් සහිත ද්‍රව්‍යයක් ලෙස විතරේ ගත හැකි බව නිල් පවස. ඒව ප්‍රකාශය හා ඔබ එකද? එකද නොවේ. විතරේ වෘත්තාකාර නොවේ. එහෙනම් විතරයක හැඩය වෘත්තාකාර නොවන නිසා ඒකට එකඟ නැහැ. හරි. ඉලියා ගන්න පුතේ අලුත් මාතෘකාව දැක්ක කියලා අජුපතක් පෙරලා ගන්න 142 පිටුව දැන් ඔන්න මම කතා කරන්න යනවා මගේ පුතාලට කොහොමද දර්ශකයක් කියලා කියන්නේ මොකද්ද දර්ශකයක් කියලා කියන්නේ කියන්නේ දර්ශකයක් කියලා කියන්නේ මෙන්න මේකයි පුතේ කිසියම් සංඛ්‍යාවක් එම සංඛ්‍යාව වෙන්න ගුණ වෙන වාර ගණන දර්ශකය ලෙස හඳුන්වනවා බලන්න දෙක ගුණ කිරීම දෙක වෙනුවට අපට ලියන්න පුළුවන් 2යි 3 කියන. 5 ගුණ කිරීම 5 වෙනුවට අපිට ලියන්න පුළුවන් 5යි 4 කියන. මේ උඩ තියෙන චූටි ලක්කමට තමයි පුතේ අපි කියන්නේ දර්ශකයේ කියන. දර්ශකයේ කියන. පුතා දන්නවද මේ යට තියෙන ලොකු ඉලක්කමට කියන නම? මේ යට තියෙන ලොකු ඉලක්කම ගුණ වෙන ඉලක්කමට කියන නම තමයි පුතේ පාදේ කියන. මොකක්ද එකට කියන වචනේ පාදේ. පුතා දන්නවද මේ පාදයේ දර්ශකයේ දෙක දෙක තුනම කියන වචනේ. ඒකට තමයි අපි කියන්නේ බලය කියලා. මොකක්ද එකට කියන වචනේ බලය. මේ තියෙන පුතේ මේ දෙකම සංයුක්ත වෙලා හැදෙන එකට අපි කියන නම තමයි බලය. උඩ තියෙන චූටිම චූටි ලක්කමට අපි කියන නම දර්ශකය. යට තියෙන ලොකු ලක්කමට කියන නම තමයි පාදේ. මේ දෙකම සංයුක්ත වෙලා හැදිච්ච මේ සෙට් එකට කියන නම තමයි මොකක්ද? බලය. ඒකට කියන නම තමයි බලය. සම්බන්ධක තියාගන්න පාදයෙන් කියන්නේ ಗುಣ වෙන ලොකු ඉලක්කම, දර්ශකයෙන් කියන්නේ ಗುಣ වෙන අරගණන, ඒ සෙට් එකම කියන නම තමයි දර්ශකය කියලා කියන්නේ. දැන් මගේ පුතාට තේරෙනවා දර්ශක ආකාරයෙන් ලියන්න කියලා කිව්වොතින් දර්ශක අංකණයෙන් කියලා අපි එකට කියනවා. මොනවාම සංඛ්‍යාවක් තියෙනවා. දෙක වැඩි දෙක කියලා. මම කියනවා මේක දර්ශක අංකණයෙන් ලියයි. මොකද පුතේ දර්ශක අංකණය දෙක හතර සැරයක් ගුණ වෙන නිසා අපි දෙනවා දෙකේ හතරේ බලය. උඩ තියෙන හතර කියන්නේ චූටිය. දෙකේ හතරේ බලය. ඒක කියවන්නේ කොහොමද පුතේ? දෙකේයි කවුද කෝ කියවන විදිය කියන්නේ? දෙකේයි හතරේ බලය. දෙකේයි හතරේ බලය. දෙකේ හතරේ බලය. දෙකේ හතරේ බලය. එතකොට ඒකට තමයි දර්ශක අංකණය කියන්නේ. ඊළඟට අපිට කියන්න පුළුවන් සමහරලාට වෙන්නේ මේ. කුණේ හතර ලියලා මේ අගේ සොයන්න මේක අගේ සොයන්න පුතා නම් තුනේ හතර කියන එක අපිට ලියන්න පුළුවන් 3 ගුණ කිරීම 3 ගුණ කිරීම 3 ගුණ කිරීම 3
දැන් මුතේ අපි ගුණ කරන්න ඕනි 3 3 9යි 9 3 27යි 27 3 81යි අන්න දර්ශක සුළු කර අගය ලබා ගන්න සුළු කරලා අගය ගත්තා තේරුණාද දර්ශක සුළු කරලා අගය ලබා ගන්න විදිය අන්න එහෙමයි කරන්නේ දැන් අපිට කිව්වොත් එහෙම මිනිමේ ආකාරයේ ඔන්නේ මිනිමේ විදිය සංඛ්‍යාව ගුණ ගුණ කිරීම තුන ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක දැන් දර්ශක ආකාරය ලියන්න පොඩි අවුලක් තියෙන ඒක ජාතිය විතරක් නෙමෙයි පුතේ තියෙන ජාති දෙකකින් ගැටලුවක් කරගන්න එපා අපි ලියනවා ගුණ වැඩි තුන කියන එක අපි ලියනවා පුතේ තුනේ දෙකේ බලය ගුණ කිරීම දෙක වැඩි දෙක කියන එක අපි ලියනවා දෙකේ හතරේ බලය කවුද පුතේ දෙකේ හතරේ බලය මොන අපි ලියනවා දෙකේ හතරේ බලය තුනේ දෙකේ බලය දෙකේ හතරේ බලය තේරුණාද බලන්න බලන්න ඒක දර්ශකම් කරේ ලියන ආකාරය අපිට සමහර වෙලාවට කියනවා මෙනිමේ දෙකේ තුනේ බලය ගුණ කිරීම තුනේ දෙකේ බලය අපිට කියනවා පුතා මෙයාගේ අගය සොයන්න කියලා කොහොමද මෙයාගේ අගය සොයන්නේ මොනවද මට කියන්නකො දෙකේ තුනේ බලය තුනේ දෙකේ බලය මට කියනවා මේ සුළු කොට අගය සොයන්න කොහොමද අගය සොයන්නේ න දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම තුන ගුණ කිරීම තුන අපි දැන් සුළු කරමු වැඩි කරගෙන යමු දෙවරක් එක හතරයි හතරවරක් එක අටයි අටවරක් තුන 24යි 24වරක් තුන කියලා පැහැදිලි වදිනම් පුතා මේ 24 ගුණ කිරීම තුන කියලා ලියන්න ලියලා වැඩි කරමු තුන්වරක් හතර 12 එක එක ඉතින් තුන්වරක් එක 6 එක 7යි අවසන් පිළිතුර 72 අන්න අගේ සොයනවා පා අගේ සොයන විදිය ඔන්න බලන්න තව එකක් අපි මේ විදියට කතා කරමු ඔන්න පුතේ හැබැයිද මම පුතාගෙන් අහනවා මෙන්න මේම ගානක් තියෙනවා පුතේ අහගෙන ඉන්න හොඳට දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම පහ ගුණ කිරීම පහ බලමු කියනවා මේ දර්ශක අංකනේ ලියා අගේ සොයන දර්ශක අංකනේ ලියා අගේ සොයන දර්ශක අංකනේ ලියනකොට අපි දන්නවා මෙතන දෙකේ තුනේ බල ගුණ කිරීම පහේ දෙකේ බල පුතා දන්නවනේ දෙකේ තුනේ බලය කියන එක අපිට අන්නවා දෙවරක් දෙක හතරයි හතරවරක් දෙක අටයි දෙක නැහැ දෙක නෝ අට පස්සරක් පහ 25යි පුතේ පහ දෙසරයක් කියන්නේ පස්සරක් පහ 25 දැන් අටවරක් පහ 40 බින්දුව හතරක් විතරේ අටවරක් දෙක 16යි හතරයි 20යි පිළිතුර 200යි කියලා අවසන් පිළිතුරට එමු නොතෙලිච්ච නමන්ත උසන් පුතේ අන්න දර්ශක අංකනේ ලිව්වා අගේසේ තව මේක දෙන්න පුළුවන් බලන්න තුනේ දෙකේ බලය දෙකේ දෙකේ බල අගෙස ත්‍රිබලෙස් තුන ගුණ කිරීම තුන ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක උමරක් තමයි නවරක් එක 18යි 18 වරක් එක 36 අවසන් පිළිතුර 36 කියලා නේරුණත් පුතේ පැහැදිලිද දැන් මම අහනවා පුතාගේ දෙකේ 6 වෙන බලය මොකද්ද පුතේ මේක වත් दर्शक संपूर्ण එරනද පුතා රයිට් ගන්නකෝ 24 එක අභ්‍යාසය පුතේ දැන් හරිද ඉතාම ඉක්මනට චූටි වෙලාවක් ඇතුළත අභ්‍යාසය කරන්න ඔන්න බලා ගන්න පළවෙනි එක වගුවක් දීලා දෙනවා 7 වැඩි 7 7 දෙකේ බලය පාදය 7 දර්ශකය 2 7 7 49 4 වැඩි 4 වැඩි 4 4 තුනේ බලය පාදය 4 දර්ශකයේ තුන 4 වරක් 4 16යි 16 වරක් 4 64 5 වැඩි 5 වැඩි 5 6 4 බලය පාදයේ 5 දර්ශකයේ 4 625 පුතා කියන්නේ දෙකේ තුනේ බලය කොහොමද වෙන්නේ 2 වැඩි 2 වැඩි 2
देखा गुना किरीम देखा गुना किरीम देखा या देखे ही तूने पाले ये तो बड़े पुत्र पादे देखा दर्श के मैं संख्या कौन तो पुत्र शुरू करा में देवरात्ते का हाथ लाए देवरात्ते का आता है एक और एक निलाप मार हर दे इलाज में तेरा पादे देखा क्या लगी लगी ना दर्श के आते देखा क्या लगी लगी दर्श के आते देखा क्या लगी लगी चलाई दिला दिन पर तू पाद्या देखा दर्श के आते एक तमाई देखे ही देखे बाले देखे देखे बाले क्या ने बुते देखा कूने किरी ना देखा देखे देखे बाले देखे देखे बाले देवरात देखा उत्तरे तमाई काउ दे हातरे इलिदुरा तमाई हातरे तेरुने ने क्या दुस्सा ये तो उड़े बेचारा पहेल तूने बाले क्या ने क्या तीर वाले ये तो उड़े एक ऐसे ने पागुन गिरी मत पागुन गिरी मत पाह ये तो उड़े पादे पाही दर्श के तुनाई पाह तुम सराप पैडिकराम है पस्तरा पाह विसिपाए विसिपस्तरा पाह इकसिया विसिपाह केरा उत्तरे देवनी प्रस्ते रोमिलक्ता विकर पाह में भी पाह क्या ने पाहे देखे बाल उते पाहे देखे बाल क्या ने पस्तरा पाह ये उत्तरे विसिपाह पाले भी निकास उत्तरे දෙවෙනි එක 10 වැඩි 10 වැඩි 10 කියන්නේ 10 තුනේ බල 10 වරක් 10 100යි 100 වරක් 10 1000යි ඉලිතර 10 ඊළඟට රෝමී ලක්ෂණ දෙක ගැන තුන්වෙනි එක ගැන කතා කරනවා ඒක 3 වැඩි කිරීම 3 වැඩි කිරීම 3 කියන්නේ 3 තුනේ බල 3 තුනේ බලය කියන්නේ පුතේ 3 වරක් 3 9යි 9 වරක් 3 27යි මෙතෙන් වෙනවාගේ 27 තේරුණාද බලන්න 3 තුනේ බලය උමරක් තුනමයි නමරක් තුන 27 ඊළඟට තියෙනවා පුතා රොමිලක්ම් හතරෙන් එක වැඩි එක කියලා එක තුන් සැරයක් පරිමලේසි එකේ තුනේ බලය එකම තමයි එකේ තුනේ බලය එකම තමයි 10 තුනේ බලය 10 10 තුනේ බලය 10 10 වරක් 10 100යි 100 වරක් 10 10 එක් වරක් එක එකයි එක් වරක් එක එකයි උත්තරේ එකයි පස්සෙනි ප්‍රශ්නේ කියනවා එක ගුණ කිරීම එක ගුණ කිරීම එක ගුණ කිරීම එක එතකොට එක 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 කියලා පස්සරයක් එකේ පහේ බලය ඒ උත්තරේ එකම තමයි ඒ පිළිතුර එකම තමයි හයවෙනි ප්‍රශ්නේ කියනවා හයවෙනි ප්‍රශ්නේ කියනවා හත වැඩි හත වැඩි හත ඒ කියන්නේ හතේ හතරේ බලය විගණන් කරන්න ඕනේ කොහොමද කරන්නේ 7 7 49 49 වරක් 7 කොහොමද පැහැදිලි බඳින පුතා පැත්තකින් ලියන්න 49 ගුණ කරනවා ආයි 7 7 9 63 3 6 ඉතිරි 7 4 28යි 6යි 34 7 7 49 7 9 63 3 7ක් ඉතිරි 7 4 28යි 6යි 34 ඔන්න ආයෙ මේක වැඩි කරන්න ඕන 7 7 3 21 1 2 ඉතින් 4 4 28යි 2යි 30 බිඳුව 3 ඉතින් 7 3 21යි 3යි 24 උත්තරය 2401යි කියලා අවසන් උත්තරේ 2401යි පැහැදිලි නැති දරුවන් අත ඔස්සන්න පුතේ හතරක් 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 හතර හතරක් හත 49 කියලා අරගෙන ඒක ආයේ හතෙන් වැඩි කරලා ඒ උත්තරේ ආයේ හතෙන් වැඩි කළාම තමයි පුතේ හතේ හතරේ බලයට උත්තරේ එන්නේ 2401යි අම්මලි වෙලා බෑ තම කොමාරි වැඩි කරන්න ඕන ගුණ කළා පෙන්නන්න ඔන්නී ළඟට තියෙන දේ 6 වෙනි කොහොමද තියෙන්නේ 5 ගුණ කිරීම 5 ගුණ කිරීම 7 ගුණ කිරීම 3 ගුණ කිරීම 3 ඇදලි 5 වැඩි කිරීම 5 පස්සර 525යි 25සර අපි අපි මේක දර්ශක ආකාරයෙන් ලියලිමු අයේ දෙකෙහි බලය ගුණ කිරීම හතේ බලය අත කුමේ දෙකේ බලය ඕනනම් පුතාට එක වෙන්වෙන්ම සරු කරලා ගන්න පුළුවන් පහේ දෙකේ බලය කියන්නේ පස්සර 5 ඒක උත්තරේ 25යි ඒක ගුණ කිරීම හත කුමේ දෙකේ බලය 9යි එතකොට අපිට පුළුවන් 25 ගුණ කිරීම
අතරක් නමේ 63යි කියලා අරගෙන ඔන්න මම කටසටහනක් දානවා 63 ගුණ කිරීම 25 පසර 3 15 5 එකක් ඉතිරි පසර 6 30 1 31 දෙවරක් 3 6යි දෙවරක් 6 12යි අඩු කරා මේකට 5ක් එනෝ මේකට 5ක් එනෝ මෙතනට 5යි මෙතනට 1යි අවසන් පිළිතුර තමයි මේ 1575 අවසානයේ උත්තරය බලන්නේ කළ විදිය ආරිත කියේ 5 වැඩි 5 5 දෙක කියපන් ගුණ කිරීම 7 ගුණ වැඩි 3 3 දෙක කියපන් 5 දෙක කියන්නේ පස්වර 5 දෙකුතේ 5 දෙක කියන්නේ පස්වර 5 මේ දෙක කියන්නේ 3වර 3 3වර 3 9යි පස්වර 5 25යි 25වර 7 වැඩි කරේ නෑ මම 4ක් 9 63යි කියලා වැඩි කරගෙන 25යි 63 වැඩි කරා 1575යි කියලා උත්තරය ඒ කොටසේ අන්තිමේ කාටවෙනි ගාන න 6 ගුණ කිරීම 3 ගුණ කිරීම 3 ගුණ කිරීම 3 ගුණ කිරීම 4 වැඩි 4 එහෙම ළමයි එන්නේ දැන් අපිට පුළුවන් මෙන්න මේ විදියට ගන්න 6 ගුණ කිරීම 3 අපිට දැන් බලන්න 3 3 බලය ගුණ කිරීම 4 දෙකේ බල 6 ගුණ කිරීම 6 ගුණ කිරීම 3 3 බල ගුණ කිරීම 4 3 බල අපිට පුළුවන් 6 ගුණ කිරීම 3 3 බලයට 27 කියන එක දාන්න 4 දෙකේ බලයට 4 දෙකේ බලයට 16 දාන්න 4 දෙකේ බලයට 16 දැන් අපි මේකේ ගුණ කරනවා පුතේ පළමු කොට 6 6 ගුණ කරනවා බලන්න 6 ගුණ කරනකොට වෙන දේ ඔන්න 6 වරක් 7 42 න් 2 4ක් ඉතින් 6 වරක් 2 12යි 4යි 16යි ඒක නැවත ගුණ කරනවා 16 හරිද පුතේ ඔන්න 162 ගුණ කරනවා 16 16 6 වරක් 2 12 න් 2 1ක් ඉතින් 6 වරක් 6 36 න් 37 න් 7 3ක් ඉතින් 6 වරක් 6 3 9 1 වරක් 2 2 1 වරක් 6 6 1 වරක් 1 1 මෙතෙන්ට දෙකක් කිනෝ මෙතෙන්ට නවයක් කිනෝ නවය නේ 15 5 3 2 අවසන් පිළිතුර අපට ලැබෙනවා 2592 කම්මැලි වෙන්නේ නුව කොහොම වැඩි කරන්න ඕන එතන කරගන්න බැරි නම් අටු වැඩක් හරි කරලා උදේ අවසන් උත්තරේ කරා ළඟා වෙන්න ඕන කමක් ඇරලා බෑ ඊළඟට අපි යනවා ඔන්නේ වචනේ ලියා ඇති පහත දැක්වෙන සංඛ්‍යා දර්ශකාකාරයෙන් ලියා අගයස ඒකත් අගේ ලියන්න අගේ ස්වයන්ද කි සුළු කළා ගණනය කළා ඒ නොනේ අන්තිම උත්තරේ දැන් එක සැරේට එන්න බැන්නම් අධ්‍යයන සංඛ්‍යාවක් අධ්‍යයන කිපයකින් කොයි විදිහට එන්න ඕ දීර්ඝ බුද්ධ කිරීමක් පාවිච්චි කරලා ගණන හදන්න ඔන්න දැන් අපි යනවා මේ වචනේ ලියලා තියෙන එක දර්ශකාකාරයෙන් ලියනවා ඒක වචනේ ලියපු එක දර්ශකාංකණයෙන් ලියලා ඒක අගේ ස්වයන්ද කොහොමද අගේ ස්වයන්ද කොට පුතාට වැඩි කරගෙන වැඩි කරගෙන යන්න වෙනවා බලන්න කො පළවෙනි එක දෙකෙහි දෙවන බල පළවෙනි ප්‍රශ්නේ ප්‍රධාන ප්‍රශ්න අංක 3 රෝමිලා අංක 1 දෙකෙහි දෙවන බලය අනද දෙකෙහි දෙවන බලය ඒ කියන්නේ පුතා දෙක ගුණ කිරීම දෙක දෙවරක් දෙක 4යි නේ දෙවරක් දෙක 4යි අන්න පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ දෙන්න දෙවෙනි එක තමයි දෙවෙනි එක තමයි 4 ගණය පුතේ ගණය කියන්නේ 3 බල ගණේ කියන්නේ 3 බල 4 ගණේ ගණේ කියන්නේ 3 බල එතකොට මෙතනට එන්න ඕනි 4 ගුණ කිරීම 4 ගුණ කිරීම 4 පුතා ගන්නව මෙතන 4 වරක් 4 16යි ඒක නැවත ගුණ කරනවා 4 16 වරක් 4 64 16 වරක් 4 64 ඔක තමයි අවසන් පිළිතුර 64 ඊළඟට රෝමිලක් අත් තුඩ මොකද තුමින් කියන්නේ තුමින් කියනවා මේ 6 වර්ගය කියන්නේ දෙකේ බල 6 වර්ගය කියන්නේ දෙකේ බල එතකොට අපි එක ලියන්න ඕනි 6 ගුණ කිරීම 6 6 වරක් 6 කියද 36 6 වර්ගය කියන්නේ 6 කියන එක නම 6 ගුණ කරන 36 ගණය කියන්නේ 3 බල වර්ගය කියන්නේ දෙකේ බල ඊළඟට අපිට කියනවා 3 4 වට බලය 3 4 වට බලය තුනේ හතරවන බලය කියන්නේ තුන ගුණ කිරීම තුන ගුණ කිරීම තුන ගුණ කිරීම තුන තුන රත් තුන නමේ
නමෝරක් තුන 27යි 27 වා තුන 81 81 27 තරක් තුන 81 ඊළඟට අපිට කියනවා පුතේ දෙකෙහි 6 වන බලය දෙකෙහි 6 වෙනි බලය කොබලක් පහ දෙකේ 6 බලය ඒ කියන්නේ දෙක ගුණ කිරීම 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 දෙකේ 6 බලය එතකොට අපි දන්නවා දෙකේ 6 වන බලය කියන්නේ දෙක වැඩි දෙක වැඩි දෙක වැඩි කියලා 6 සැරයක් එතෙන් 6 සැරයක් එන්නේ ඔන්න දෙවරක් එක හතර හතරවරක් එක අට අටවරක් එක 16 16වරක් එක 32 32වරක් එක 64යි අවසන් පිළිතුර 64යි කියලා ඊළඟට කියනවා පුතා තුනේහි ගණය තුනේහි ගණය තුනේ ගණය කියලා කියන්නේ තුන තුන් සැරයක් වැඩි කරන්න ඕනේ ඒක ලියනවා තුනේ ගණය මෙන්න ඒක අදහස තුන ගුණ කිරීම තුන ගුණ කිරීම තුන තුනක් තුන 9 9ක් තුන 27යි අවසන් පිළිතුර 27යි ඔබතේ එහෙමත් මෙියෝ ගොඩ බලන්නකෝ මේ විදිහට අවසන් උත්තරේ ලබා ගන්න තියෙනවනම් නිමරදී මොන හරි අඩුපාඩුවක් තියෙනවනම් අහන්න තේරුනේ නැත්නම් තියෙනවනම් අහන්න අපහැදිලි දරුවෙක් ඉන්නවා තොස්සන් පුතේ හොඳයි ඔය හොඳට තියෙන්නේ දැන් අපි යනවා ඒ වගේම තවත් ගානක් අගේ ස්වර්ණ කියලා කියන කම්මැලි වෙන්නේ නැතුව ඒක නම් පහත් අපි හදන්න හදලා තමයි අපිට ඊළඟ අභ්‍යාසයට යන්න තියෙන්නේ යම් සංඛ්‍යාවක් බලයක් ආකාරයෙන් දැක්වීම. අපි ඒක ගැන කතා කරමු. ඊළඟට මෙතේ කියලා දීපු දේ අපි පාවිච්චි කරලා තමයි ඊළඟ අභ්‍යාසය කරන්නේ. ඒ පළවෙනි ගාන ප්‍රධාන අංක 4 පළවෙනි ගාන. කොහොමයි තියෙන්නේ? අපිට තියෙනවා එකේ දෙකේ දෙකේ ඵලය 4 පළවෙනි ගාන. දෙකේ දෙකේ ඵලය ගුණ කිරීම 3. දෙවෙනි ගාන දෙකේ තුනේ ඵලය ගුණ කිරීම 3 තුන්වෙනි ගාන දෙකේ දෙකේ ඵලය තුනේ දෙකේ ඵලය දෙකේ දෙකේ ඵලය තුනේ දෙකේ ඵලය අපි තුන බලමුකෝ මේක කොහොමද වෙන්නේ කියලා දෙකේ දෙකේ ඵලය කියන්නේ දරුවෝ දෙක වැඩි කිරීම මේ තුනත් එක්ක ලියන ඕන දැන් අපි සුළු කරනවා මේක දෙවරක් දෙක හතරයි හතරවරක් තුන 10යි නගේ සෙව්වා දෙවරක් දෙක හතරයි හතරවරක් තුන 10 දෙකේ තුනේ ඵලය කිව්වම දෙතෙන්ට ගන්න දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම තුන දෙවරක් දෙක හතරයි හතරවරක් දෙක 8යි අටවරක් තුන 24 දෙවරක් දෙක හතරයි හතරවරක් තුන 12යි අටවරක් දෙක හතරයි හතරවරක් දෙක 8යි අටවරක් තුන 24 දෙකේ දෙකේ ඵලය කිව්වම දෙක ගුණ කිරීම තුන කිරීම තුන දෙවරක් දෙක හතරයි හතරවරක් තුන 12යි දොළොස්වරක් තුන 36යි දොළොස්වරක් තුන 36යි අන්න එහෙමයි උත්තරේ එන්නේ ඊළඟට තියලා තියෙනවා හතරවෙනි ප්‍රශ්නේ තුනේ හතරේ ඵලය තුනේ හතරේ ඵලය ඒ කියන්නේ මෙතන එන්නේ ගුණ ගුණ කිරීම තුන ගුණ කිරීම තුන ගුණ කිරීම තුන තුමරක් තුන 9යි නමෝරක් තුන 27යි 27ක් තුන 81යි කියලා අවසන් පිළිතුර එනවා හරිද බලන්න ඊළඟට එනවා පුතා ටිකක් ලොකු ගන්න පස්සේ ගාන ඒ තමයි දෙකේ දෙකේ ඵලය බලා ගන්නකෝ දෙකේ දෙකේ ඵලය දෙකේ දෙකේ ඵලය තුනේ දෙකේ ඵලය ඊළඟට දීලා තියෙනවා යාත හතරේ දෙකේ ඵලයකුත් හතරේ වර්ගයකුත් දෙකේ දෙකේ ඵලය කියන්නේ දෙක වැඩි දෙක තුනේ දෙකේ ඵලය තුන වැඩි තුන හතරේ දෙකේ ඵලය හතරවරක් හතර නේන උත්තරේ දෙවරක් දෙක හතරයි තුමරක් තුන 9යි හතරවරක් හතර 16 මෙතන හතරවරක් 9 36 කියලා අරගෙන ඒක ගුණ කරලා නම් කියලා ලියනවා වෙනම 16 ඊට පස්සේ පුතාට පුළුවනි 36 කියන එක 16 ගුණ කරලා උත්තරේ දාන්න බලන්න 6වරක් 6 36 6 3 6වරක් 3 18 3 21
उत्तर
බ්‍රහස්පති දින මේ වෙලාවට අපි හම්බෙමු. හොඳයි සුබ දවසක්.